හරි මං ඔයාලට අද කියලා දෙන්නේ ඕවලේ එකක් ඇඩ් කරගන්න ඉතින් ඉතින් මොබයිල් එකේ නම් කෙලින්ම තියෙනවා ටැබ් එකක් ඕවලේ කියලා. ඉතින් ඒක ක්ලික් කරලා ගිහලා ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් PC එකේ මෙන්න මේ Windows එකේ capcut Windows එකේ ඕවලේ එකක් ඇඩ් කරගන්න ටැබ් එකක් දීලා නැහැ. හරි. ඉතින් ඔයා ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්නත් ඇති. ඉතින් ඔයාලට කෙලින්ම ඕවලේ එකක් ඇඩ් කරලා මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරලා මේ විදිහට ඩ්‍රැග් කරලා දාන්න විතරයි තියෙන්නේ ඕවලේ එක. හරි. ඉතින් ඔයා දාන ඕවලේ එක මතක් කරලම ඔයා කෙලින්ම මෙන්න මේ ඔයා ක්‍රියේට් කරගන්න වීඩියෝ එකේ ටියුටෝරියල් එකේ යට ඉඳලා උඩට තමයි ඕවලේ එක දාගන්න ඕනේ. ඉතින් මේ විදිහට දැම්මොත් මේ විදිහට බලන්න පුළුවන් ඔයාට ඔයා ඇඩ් කරගත්ත ඕවලේ එක. හරි. ඉතින් මේ විදිහට මම තව එකක් ඇඩ් කරලා ඉන්නම්. ඉතින් ඔයාලට මේ විදිහට ඕන තරමක් ඕවලේ ඇඩ් කරගන්න පුළුවන්. ඒක අවුල නැහැ. ඒක මේගොල්ලෝ ඉතින් ඔයාලට මේකේ ඕන තරමක් ඕවලේ ඇඩ් කරගන්න පුළුවන්. ඒක මේගොල්ලෝ දීලා තියෙන ඔප්ෂන් එකක් විදිහටම මේක මම මතක් කරනවා ඔයාට මේ විදිහට ඕවලේ ඇඩ් කරගන්න පුළුවන් ඕන තරමක්. හරි. ඕවලේ එකක් ඇඩ් කරගන්නේ මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරලා දාන්න තමයි තියෙන්නේ ප්‍රොජෙක්ට් එකට. හරි. ඉතින් ඔයා අද ඉගෙන ගන්න ඇති Windows එකේ ඕවලේ එකක් ඇඩ් කරගන්න විදිහ. හරි.